හයි පසන්යස මගේ channel එකට ඔයගලම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලත් එක්ක කතා කරන්න යන්නේ microfiber clothes. එහෙම නැත්නම් microfiber towels. ඉතින් මේ දේ ගැන කතා කරන්න කලින් මේක ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු වීඩියෝ එකක්. ඉතින් මේක ගැන කතා කරන්න කලින් පුංචි ඉල්ලීමක් තියෙනවා. ඔයා පසන්යස channel එකට තාමත් subscribe වෙලා නැත්නම් subscribe වෙන්න. bell button එක click කරන්න. එතකොට මගේ ඉදිරි වීඩියෝස් ඔයගලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න. පහලින් ඔයගලගේ කමෙන්ට් එකක් දාගෙන යන්න. එතකොට ඒක මට හරි ඔයගලම මාව උද්‍යෝගිමත් කරනවා තව තවත් මේ වගේ වීඩියෝස් ඔයගලන්ට අරගෙන එන්න. එහෙනම් අපි බලමු මොනවද මේ microfiber clothes කියන්නේ කියලා. ඉතින් දැන් ඔයගලන් ටිකටම මාත් එක්ක එකතු වෙලා හිටියා නම් ඔයගොල්ලෝ දන්නවා මගේ ක්ලීනින් කටයුතු වලදී මම නිතරම පාවිච්චි කරන දෙයක් තමයි මේ microfiber towels කියලා කියන්නේ. ඉතින් දැන් මේක ලංකාවේ ඔයගලන්ට බොහොම අඩු මුදලකට ලබා ගන්න පුළුවන් ඔටෝ shops වලින්. ඉතින් ඒ වගේ තැනකට ගියොත් මේක ලබා ගන්න පුළුවන් කියලා මගේ කලින් වීඩියෝ එකක පුතෙක් මට කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් මම ඒකත් ඔයගලන්ට මතක් කරන ගමන්ම microfiber cloth එකක් හොඳ quality microfiber towel එකක් තෝරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ විදිහට උඩට උස්සලා බලපුවාම අර ආලෝකය මේ හරහා එන ප්‍රමාණය අනුව ඔයාට තීරණය කරන්න පුළුවන් මේක quality එකෙන් වැඩි microfiber towel එකක්ද quality එකෙන් අඩු microfiber towel එකක්ද කියලා. ඉතින් ඒ ආලෝකය එන ප්‍රමාණය අනුව ඔයගලන්ට ඒක තීරණය කරන්න පුළුවන්. ඉතින් ආලෝකය අඩුවෙන් එනවා නම් එහෙමට ආලෝකය එන්නෙම නෑ වගේ නම් ඒ කියන්නේ ඒකේ quality එක වැඩි. ඒ කියන්නේ මේකේ ඝනත්වය වැඩි, ඝනකම වැඩි. ඉතින් ඔයා ඝනකමින් අඩු එකක් නම් ඔයාට වමනා වෙන්නේ වගේ කාර්ය කරන්න. එතකොට ඔයාට මෙහෙම බලලා ගොඩක් අර ආලෝකය මේ පැත්තට හොඳින් එන එකක් නම් එතකොට ඒකේ thickness එක එහෙම නැත්නම් ඝනකම අඩුයි. basically එකකින් අපි කියන්නේ quality එක ටිකක් ඒකේ අඩුයි කියලා. එතකොට දැන් මේ අලුත් microfiber cloth එකක් ගත්ත ගමන් ඔයගොල්ලන් දැනගන්න ඕන දෙයක් තමයි මේ එන label එක. මේ label එක කියවලා බලන්න මොනවද මේකේ තියෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් ඔක්කොම instructions තියෙනවා. ඔයා කොහොමද මේ microfiber cloth එක බලා ගන්න ඕනේ කියලා. ඉතින් ඒක අරගෙන ඊට පස්සේ ඔයාට මේ විස්තර අමතක වෙනවා නම් පුළුවන් ඔයාට ෆොටෝ එකක් ගහලා තියාගන්න. ඊට පස්සේ කළ යුතු දෙයක් තමයි මේක ගලවලා අයින් කරන්න ඕන. මේක සාමාන්‍යයෙන් ගලවලා අයින් කරන්න පුළුවන් විදිහට තමයි එන්නේ. හරි නේද? මේක මේ විදිහට ගලුවේ නැත්තම් වෙන දෙයක් තමයි ලේබල් එක. අපි හිතමු ඔයා වාහනේ පොලිෂ් කරන්න නම් මේ ටවල් එක පාවිච්චි කරන්නේ. මේ ලේබල් එක වාහනේ වැදිලා අර මයික්‍රෝෆයිබර් ක්ලොත් එකෙන් කරන කාර්යය සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හරවනවා. ඉතින් මේකේ මේ ලේබල් එක වැදුනහම ඒ සර්ෆේස් එක සීරන නිසා තමයි මේ ලේබල් එක ගලවලා අයින් කිරීම අත්‍යවශ්‍ය වෙන්නේ මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක් අරගෙන පාවිච්චි කරන්න කලින්. අපි දැන් බලමු මොකක්ද ඇයි මේ අපි microfiber clothes එහෙම නැත්නම් microfiber towels පාවිච්චි කරන්නේ cleaning වලදී කියලා. ඉතින් අපිට පුළුවන් පරණ වෙන towels තියෙනවානේ. අපි මූණ පිහදන්න ගන්න towels පරණ වුණාම අපිට cleaning වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒව පාවිච්චි නොකර මේක පාවිච්චි කිරීමේ විශේෂත්වය තමයි microfiber clothes. එහෙම නැත්නම් මේ microfiber කියන්නේ අපි කියන්නේ බොහොම ශුද්‍ර තන්තු එහෙම නැත්නම් ශුද්‍ර කෙඳි වගේ වලින් තමයි මේක හදලා තියෙන්නේ. මේක සින්තටික්. ඉතින් දැන් මේකේ හැකියාවක් තියෙනවා ඕනම ඩර්ට් එකක් එහෙම නැත්නම් අපිරිසිදු වෙච්ච තැනක් මෙයාට පුළුවන් හොඳට තද අල්ලලා ඒ ඔක්කොම එතනින් අයින් කරන්න. ඒ සර්ෆේස් එක හොඳින් පිරිසිදු කිරීමේ හැකියාව තියෙනවා. දැන් අපි සාමාන්‍ය රෙද්දකින් පිහදලා අරගන්නකොට ඒක හැලෙන්න බලනවනේ. අර දූවිලි එහෙම වෙන්න පුළුවන් අර වෙන සාමාන්‍ය ටවල් එකකින් පිහදුවොත්. මේකෙන් පිහදුවොත් අපි මෙහෙම පිහදලා ගන්නකොට එයා මේකට බදලා ඒක අල්ල ගන්නවා. ඊට අමතරව මේකේ සීරෙන්නේ නැහැ. මේ ටවල් එකකින් මේ කෙඳි වලින් කිසිම තැනක් සීරෙන්නේ නැහැ. ඉතින් දැන් අපි බොහොම සියුම් තැනක් බොහොම සියුම් සර්ෆේස් එකක් අපි පිරිසිදු කරනවා නම් මේකෙන් පිරිසිදු කරා කියලා ඒකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ අර ලේබල් එක ගලවන්න කියලා. මොකද ලේබල් එක වැදුනොත් මේකෙන් කරන කාර්යය සම්පූර්ණයෙන්ම නැති කරලා දානවා. ඊළඟ කාරණාව තමයි මේකෙන් මොනවා හරි දෙයක් අපි මොනවා හරි සර්ෆේස් එකක් පිරිසිදු කෙරුවොත් අපි කියන්නේ ස්ට්‍රීක් ෆ්‍රී. දැන් අපි හිතමුකෝ අපි කන්නඩියක් පිරිසිදු කෙරුවොත් මේකේ දැන් අපි සාමාන්‍ය ටවල් එකකින් ඒක පිරිසිදු කෙරුවොත් එහෙම ඒක අර වතුර පාරවල් එහෙම හිටිනවනේ. දැන් මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක හැකියාව තියෙනවා ස්ට්‍රීක් ෆ්‍රී. ඒ අර මෙහෙම ඉරිරි වගේ ඉන්නේ නැතුව සම්පූර්ණයෙන්ම ඒ මතු පිට පිරිසිදු කරන්න. මොකද මේකට ලොකු හැකියාවක් තව තියෙනවා. දේවල් ඒ කියන්නේ මොනවා හරි
වතුර වගේ දෙයක් හොඳින් උරා ගැනීමේ හැකියාවක් මේකට තියෙනවා. ඉතින් ඔන්න ඔය හේතු නිසා තමයි අපි මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් පාවිච්චි කරන්නේ ක්ලීනින් කටයුතු වලදී. ඉතින් එන්නේ ගැන දැනගෙන හිටියේ නැත්නම් ඒකත් ඔන්න ඔයගලන්ට මම කිව්වා. ඉතින් දැන් අපි මේ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් සෝදන හැටි තමයි දැන් ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් අපි දැනගන්න ඕන දෙයක් තමයි මේ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් අපි සෝදනකොට අපේ අනිත් ඇඳුම් අනිත් රෙදි වර්ගත් එක්ක මේක එකට දාලා සෝදන්නේ නැහැ. මම කලින් කිව්වේ මෙහෙම ඔක්කොම බදලා අල්ල ගන්නවා කියලා. ඉතින් ඒක නිසා අපි වෙන ඇඳුම් එක මේක දාලා සේදුවොත් ඒ අර ඇඳුම් වල තියෙන ලින්ට් ඔක්කොම මෙයා අල්ල ගන්නවා. ඉතින් ඒක නිසා එතකොට මෙයාගෙන් කරන්න තියෙන කාර්යය මෙයාට කරන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා මේ ටවල් සෝදනකොට මයික්‍රෝෆයිබර් ක්ලෝත් සෝදනකොට අනිත් ඇඳුම් එක එකට දාන්නේ නැහැ. වෙනම සෝදන්න. ඉතින් ඔයගලන්ට මේක අතේ සෝදන්නත් පුළුවන්. වොෂින් මැෂින් එක පාවිච්චි කරලා සෝදන්නත් පුළුවන්. ඉතින් මම දැන් කොහේ විදිහට සේදුවත් ඔයගලන් අනුගමනය කළ යුතු දේවල් කිහිපයක් තියෙනවා. ඉතින් මහා ලොකු දෙයක් නෑ. මම අර හැමතිස්සෙම කියනවා වගේ මැජික් නෙමෙයි මේවා. මේක බොහොම පහසුවෙන් කරන්න පුළුවන් දෙයක්. ඉතින් මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. එතකොට දැන් මෙතන මේ මක් ගෙදර පාවිච්චි කරන මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් ගොඩක් මෙතන තියෙනවා. ඉතින් දැන් මේ තියෙන්නේ ඔක්කොම මේ ගොඩක් නාස්ති වෙලා ගොඩක් අපිරිසිදු වෙලා තියෙන මේ ඔක්කොම වාහනේ වැඩවලට පාවිච්චි කරන වාහන පිරිසිදු කිරීම කටයුතු වලදී පාවිච්චි කරන ඒවා. එතකොට මේ කහපාට එක මගේ සාමාන්‍යයෙන් කිචන් එකේ වැඩ කටයුතු වලට තමයි මේක පාවිච්චි කරන්නේ. මේ පාට පාවිච්චි කරන්නේ. ඊළඟට මේ තියෙන්නේ මයික්‍රෝෆයිබර් වලින් හදපු මිට් එකක්. ඉතින් මේකත් මම පාවිච්චි කරනවා පිරිසිදු කිරීම කටයුතු වලදී. ඉතින් දැන් මම කුස්සිය වැඩවලට පාවිච්චි කරන මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් කහ පාටයි. ඒක පාවිච්චි කළා ටික කාලයක් ගිහිල්ලා මට හිතුණා මේක එතෙන්ට ගැලපෙන්නේ නැහැ කියලා. මම ඒක මේ විදිහට මේ විදිහට කපලා ඉවර වෙලා මහත්තයාට දෙනවා වාහනේ වැඩ කටයුතු වලට. එතකොට මගේ හොඳ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් එක මේක මාරු වෙන්නේ නැති වෙන. ඉතින් ඒ වගේ මොකක් හරි ක්‍රමයක් කලර් කෝඩ් එකක් මේ වගේ වෙන පාට වලින් මම අරන් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් වෙන වෙන පාට වලින් එක එක ගෙදර ඒරියාස් වලට අනුව මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් වෙනම දෙක තුනක් තියාගන්න ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට දැන් මම මේක මුලින්ම කරන්නේ මේ ඒරියා එකේ පිරිසිදු කිරීම කරන පැත්ත අනුව. කියන්නේ ගෙදර මම හිතමු කුස්සිය ඒවා නම් මම එක විදිහක එක තැනක හොදනවා. අනිත් දැන් දූවිලි ගොඩාක් තියෙන තැන් සාලි වගේ සුද්ධ කරන්න මේක ගන්නවා. ඒක වෙනම සෝදනවා. ඊළඟට වාහනේ ඒවා වෙනම සෝදනවා. ඔය විදිහට ඔයගොල්ලන් මුලින්ම කරන්න ඕන ඒ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් වල තියෙන ඔය පාවිච්චි කරපු ඒ කාර්යය අනුව ඒ ටික වෙන් කර ගන්න ඕන. ඒවත් එකට එකතු වුණාම ඒවත් නිකන් අර හොඳ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් ඊට පස්සේ නාස්ති වෙන්න බලනවා. මුලින්ම මම කරන්නේ මේ වගේ තියෙන දැන් මේක ගොඩාක් දූවිලි වැදිලා මෙහෙම නාස්ති වෙලා තියෙන. ඉතින් මේකේ කලයක නම් අයින් කරගන්න ගොඩක් අමාරුයි. කොහොම නම් මේක පිරිසිදු කරද්දි මුලින්ම මම කරන්නේ මේ ටික නිකන් සාමාන්‍ය වතුරෙන් ඉස්සරලා සෝදනවා. මේක මම වොෂින් මැෂින් එකට දැම්මත් නැතත් මේ විදිහට තමයි මම කරන්නේ. ඉතින් වොෂින් මැෂින් එකට දානවා නම් ඒක දාන්න කලින් මම කරන්නේ මේ විදිහට මේක හොඳට සාමාන්‍ය ඇල් වතුරෙන් සෝද ගන්නවා. දැන් ඔයගලන්ට පෙවුනක් දන්නේ මේක ගොඩක් නාස්ති වෙලා තිබ්බ ටවල් එක මේ නිකන් වතුරෙන් අතුල්ලනකොටත් මේකේ තියෙන කුණු ටක් ගාලා ඇත්තටම අයින් වෙනවා. ඔයගලන්ට පේනවා නැති නේද මේ හොඳට යනවා මේක ඉතින් හරියට අතුල්ලලා කරනවා නම්. මේ මගේ ලොන්ඩරි රූම් එකේ තියෙන සින්ක් එක ඒක නිසායි මම මේවා මෙතෙන්ටම සෝදලා මේ අපිරිසිදු වතුර දාන්නේ නැහැ. හරි දැන් මේ විදිහට සෝදගත්තට පස්සේ මම කරන්නේ දැන් මට මේක ඇත්තටම දාන්න පුළුවන් ඕනනම් වොෂින් මැෂින් එකට. වොෂින් මැෂින් එකට දානවා නම් එහෙම මම කරන්නේ මම ඇත්තටම පාවිච්චි කරන්නේ ලොන්ඩරි පවුඩර්. දැන් මම අර ලික්විඩ් ඩිටර්ජන්ට් පාවිච්චි කරන එක සම්පූර්ණයෙන්ම අපේ ගෙදර නතර කරලා තියෙනවා මෑතකදී ඉඳන්. එකක් එක මගේ පොකට් එකට හොඳයි. අනිත් දේ තමයි ඒක අපේ පරිසරයට හොඳ නිසා මම ඒක සම්පූර්ණයෙන්ම අයින් කරලා තියෙන්නේ. ඉතින් මම කරන්නේ මේක මේන් ටිකක් ගොඩාක් ඕනේ නැහැ. කොයිම වෙලාවකවත් මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් සෝදන්න ගොඩාක් ඩිටර්ජන්ට් එහෙම නැත්නම් පිරිසිදු කරන්න දාන දේවල් දාන්න එපා. බොහොම ටිකක් ඇති. මම මුලින්ම කරන්නේ මේකෙන් ටිකක් දාලා ඉවර වෙලා ඒක හොඳින් දිය කරගෙන ඉන්නවා. හොඳට කුඩු ගැටිය යන්න දිය කරන්න. දැන් අපේ මෙහි මම දන්නේ ලංකාවේ කොහොමද කියලා. දැන් අපේ වොෂින් මැෂින් වල නම් වෙනම තියෙනවා කුඩු දාන්න කම්පාර්ට්මන්ට් එකක්. ඉතින් ඒකට දැම්මම ඒකෙන් හොඳට දිය වෙලා යනවා. දැන් ඒකට දාන්නේ නැති නිසා මම මේක අතේ සෝදනවා නම් මම මේක හොඳට දිය කරලා තමයි දාන්නේ. ඔයා පාවිච්චි කරන්නේ ලික්විඩ් ඩිටර්ජන්ට් නම් බොහොම පොඩ්ඩක් මේ වෙලාවේ වතුරට මික්ස් කරලා මේ ටික බස්සලා තියන්න පුළුවන්.
පැය කාලක් පැය භාගයක් විතර තිබ්බහම හොඳට මේක පිරිසිදු වෙනවා. ඉතින් ගොඩාක් කිලුටුයි නම් මද රස්නේ වතුර පාවිච්චි කරන්නත් පුළුවන් අපිට. දැන් මම අද පාවිච්චි කරන්නේ මද රස්නේ වතුර. හැබැයි කොයිම වෙලාවකවත් ගොඩාක් රස්නේ වතුර දාන්න එපා. මොකද එතකොට අර මෙයාගේ අර මයික්‍රෝෆයිබර් වල තියෙන ඒ ගතිය ඇකිලිලා ඒ මේක සම්පූර්ණයෙන්ම ඔයාලට ආයෙ පාවිච්චි කරන්න බැරි තත්ත්වයටපත් වෙනවා. ඉතින් ඒක නිසා තද උණු වතුර කොයිම වෙලාවකවත් මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් සෝදන්න පාවිච්චි කරන්න එපා. හරි මේ තමයි දැන් ගොඩාක් කිලුටු වෙච්ච ඒවා මම මේ විදිහට දානවා. මේක වෙනම තියනවා. ඊළඟට දැන් මේ වගේ ගොඩක් නාස්ති වෙලා නැහැ නේ. මේක නිකන් දූවිලි විතරයි මේකේ තියෙන්නේ. මම මේක අතේ නිකන් සෝදනවා මෙහෙම. මේකට ෂූට් එකක් මම දානවා. මොකද මට තියෙන්නේ එක ක්ලෝත් එක මිට් එකක් නේ සෝදන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා මේකත් හොඳට මම ඩී කරන මේකෙත් එන්න තියනවා ටික වෙලාවක්. ඉතින් මේක ටික වෙලාවකට පස්සේ මම මෙහෙම අතේම සෝදලා ගන්නවා. ඉතින් දැන් අනිත් කාරණාව තමයි දැන් අපි හිතමු ඔයාලට ගොඩක් කාර්යබහුල කෙනෙක් නම් ඔයාට මේ විදිහට අතේ සෝද ඉන්න බෑ නම් ඔයාට වෙනම ලෝඩ් එකක් විදිහට මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් ආපහු වොෂින් මැෂින් එකට දාන්නත් ඔයා කැමති නැත්නම් ඔයාට තියෙන අනිත් ඔප්ෂන් එකක් තමයි සාමාන්‍ය රෙදි සෝදන එකට ඔයාට පුළුවන් මේ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් ඒ කියන්නේ ඔයගේ කිලුටු අර කලින් පොඩ්ඩක් වතුරෙන් සෝදපු මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් ටික ඔයාට පුළුවන් වෙනම අර මෙෂ් බෑග්ස් තියෙනවා. ඒ මෙෂ් බෑග් එකක දාලා ඔයගලන්ට පුළුවන් සාමාන්‍ය ඇඳුම් දාන එකකට දාන්න. මම නම් එහෙම කරන්නේ නැහැ. මම මේක කිව්වේ කාර්යබහුල කෙනෙකුට ඒ වගේ දෙයක් වුණත් කරන්න පුළුවන්. ඉතින් අර සාමාන්‍ය ඇඳුම් එක හොදන එක එච්චරම හොඳ නෑ. ඒත් ඒ වගේ ඔප්ෂන් එකකුත් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඕගලන්ට පේනත් මේක හොඳින් පිරිසිදු වුණා. මේ මිට් එක මම අවුරුදු 3ක් විතර තිස්සේ පාවිච්චි කරන මිට් එකක් ක්ලීනින් කටයුතු වලදී. ඉතින් ඕගලන්ට පේනවනේ මම කොහොමද මේක තියාගෙන ඉන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන් හොඳින් මේවා පාවිච්චි කරුවොත් සෑහෙන කාලයක් මේ මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ එකක්වත් සාමාන්‍යයෙන් ඩ්‍රයර් එකට දාලා වේලන්නේ නැහැ. මේ විදිහට තමයි මම එල්ලලා තියනවා ලොන්ඩරි රූම් එකේම මේ තෙත හීරිලා යන්න. ඉතින් දැන් මේ ටික මම ටක් ගාලා සෝදලා ගන්නවා. ඔන්න දැන් මම ඔක්කොම ටවල්ස් ටික සෝදලා ඉවරයි. මම මේ ටික හොඳට මිරිකලා ඉවර වෙලා ලොන්ඩරි රූම් එකේ එල්ලලා තියනවා වේලෙන්. ඉතින් මේක ඔයගලන්ට අවුවේ දාලා වේල ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේක වේලන්න ඩ්‍රයර් එක පාවිච්චි කරනවා නම් බොහොම අඩු රස්නෙට ඩ්‍රයර් එක සෙට් කරලා ඒකට දාන්න. එහෙම නැතුව ගොඩාක් හයි හීට් එකේ දාලා මයික්‍රෝෆයිබර් ක්ලෝත්ස් වේල ගන්න එපා. හොඳයි ඉතින් ඔන්න එහෙමනම් මම හිතනවා ඔයගලන්ට අද වීඩියෝ එකෙන් යමක් ඔයගලන්ගේ එදිනෙදා කටයුතු වලට එදිනෙදා ජීවිතයට එකතු කරගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයගලන් හම්බෙන්න එනකම් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න. මයික්‍රෝෆයිබර් කියන්නේ කෙන්දි කොහො කොහො නෙමෙයි කෙදි අම්තු